පසුගිය සතියේ දිවයිනේ බටහිර බැවුම් ප්‍රදේශවලට ඉතා අධික වර්ෂාපතනයක් ලැබුණු අතර ඇතැම් ප්‍රදේශවලට මිලිමීටර් 200 ඉක්ම වූ වර්ෂාපතනයක් වාර්තා වුණා. ඒ වගේම තවත් ප්‍රදේශවලට වියලි කාලගුණ තත්ත්වයක් වාර්තා වුණා. ඒ අනුව ඉදිරි සති දෙක තුළ වර්ෂාපතන රටාවේ වෙනසක් ඇති වේවිද? එල් නිනෝ තත්ත්වය තවමත් ශ්‍රී ලංකාවේ කාලගුණයට බලපාන්නේ කෙසේද? අද මෙම වීඩියෝවෙන් ඒ සියල්ල පිළිබඳව ඔබට දැනගන්නට පුළුවන්. අද මෙම වීඩියෝවෙන් අගෝස්තු මාසයේ ඉදිරි සති දෙක සඳහා කාලගුණ අනාවැකිය, පසුගිය සතියේ වර්ෂාව, උෂ්ණත්වය සහ සුළං නිරීක්ෂණ වගේම එල් නිනෝ තත්ත්වයේ නවතම යාවත්කාලීන කිරීම සහ ශ්‍රී ලංකාවට එහි බලපෑම පිළිබඳව ඔබ වෙත ගෙන එනවා. මෙම සිතියමෙන් ශ්‍රී ලංකාවේ ඍතූන් මත පදනම් වූ දේශගුණික කලාප නිරූපණය වෙනවා. අපි මෙම වීඩියෝවේ ඉදිරිපත් කරන වර්ෂාපතන සහ උෂ්ණත්ව දත්ත සියල්ලම මෙම දේශගුණික කලාප පදනම් කරගෙන සකස් කර තිබෙනවා. දැන් පසුගිය සතියේ වර්ෂාපතන නිරීක්ෂණයන්ට යොමු වෙමු. ජූලි 29 සිට අගෝස්තු 4 දක්වා කාලය තුල ශ්‍රී ලංකාවේ දෛනික සාමාන්‍ය වර්ෂාපතනය මිලිමීටර් 5.6ක් ලෙස වාර්තා වුණා. විශේෂයෙන්ම අගෝස්තු 1 සිට 4 දක්වා කාලය තුල බටහිර බැවුම් ප්‍රදේශවලට ඉතා අධික වර්ෂාපතනයක් ලැබුණු අතර ජලවිදුලි ජලාශාශ්‍රිත ප්‍රදේශ කිහිපයකට මිලිමීටර් 200 ඉක්ම වූ වර්ෂාපතනයක් නිරීක්ෂණය වුණා. අගෝස්තු 1 සිට 4 දක්වා කාලය තුල ඉහළම දෛනික වර්ෂාපතනය වාර්තා වූයේ බටහිර බැවුම් ප්‍රදේශවලින්. ඒ අනුව අගෝස්තු 3 වන දින නෝර්තන් ප්‍රදේශයෙන් මිලිමීටර් 259ක්, කැන්යන් ප්‍රදේශයෙන් මිලිමීටර් 235ක් සහ ලක්ෂපාන ප්‍රදේශයෙන් මිලිමීටර් 208ක වර්ෂාපතනයක් වාර්තා වුණා. මෙවැනි නවතම කාලගුණ සහ දේශගුණික තොරතුරු දිගටම දැන ගැනීමට අපගේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකන් එක ක්ලික් කරන්න. දැන් ඉදිරි සතියේ වර්ෂාපතන අනාවැකියට යොමු වෙමු. පුරෝකථනයන්ට අනුව අගෝස්තු 4 සිට 10 දක්වා කාලය තුල බටහිර කඳුකරය, බටහිර තැනිතලා සහ දකුණු තැනිතලා ප්‍රදේශවලට මිලිමීටර් 35 සිට 55 දක්වා වර්ෂාපතනයක් අපේක්ෂා කරනවා. ඒ වගේම උතුරු කඳුකරය, නැගෙනහිර කඳුකරය සහ නැගෙනහිර තැනිතලා ප්‍රදේශවලට මිලිමීටර් 25 සිට 35 දක්වා වර්ෂාපතනයක් ලැබිය හැකියි. අගෝස්තු 11 සිට 17 දක්වා කාලය තුල පෙර සතියට සාපේක්ෂව වර්ෂාපතනයේ තරමක් අඩුවනු ඇතැයි අපේක්ෂා කරනවා. බටහිර සහ දකුණු තැනිතලා ප්‍රදේශවලට මිලිමීටර් 25 සිට 35 දක්වාත්, දිවයිනේ සෙසු ප්‍රදේශවලට මිලිමීටර් 5 සිට 25 දක්වාත් වර්ෂාපතනයක් ලැබිය හැකියි. මීළඟට එල් නිනෝ තත්ත්වයේ නවතම යාවත්කාලීන කිරීමට යොමු වෙමු. මේ වන විටත් එල් නිනෝ තත්ත්වය සමග ආසන්න පැසිෆික් සාගරයේ අඛණ්ඩව පවතිනවා. නීනෝ 3.4 කලාපයේ මුහුදු මත පිට ජල උෂ්ණත්වය දැනට සාමාන්‍යයට වඩා සෙල්සියස් අංශක 2.1කින් ඉහළ ගොස් තිබෙනවා. පුරෝකථනයන්ට අනුව අගෝස්තු මාසයේ සිට ශ්‍රී ලංකාවට සාමාන්‍යයට වඩා වැඩි වර්ෂාපතනයක් ලැබීමේ හැකියාව පවතිනවා. එම හැකියාව අගෝස්තු සිට ඔක්තෝබර් කාලයේදී 45% වන අතර සැප්තැම්බර් සිට නොවැම්බර් කාලයේදී 70%ක් දක්වා ඉහළ යනු ඇතැයි පුරෝකථන පෙන්වා දෙනවා. දැන් ශ්‍රී ලංකාවේ උෂ්ණත්ව තත්ත්වයට අවධානය යොමු කරමු. ජූලි 29 සිට අගෝස්තු 4 දක්වා කාලය තුල ශ්‍රී ලංකාවේ සාමාන්‍ය උපරිම උෂ්ණත්වය සෙල්සියස් අංශක 32ක් ලෙස වාර්තා වුණා. එය පෙර සතියට සාපේක්ෂව සුළු අඩුවීමක්. ඉහළම සාමාන්‍ය උපරිම උෂ්ණත්වය සෙල්සියස් අංශක 35.4ක් ලෙස නැගෙනහිර තැනිතලා ප්‍රදේශයෙන් වාර්තා වූ අතර නැගෙනහිර කඳුකරයේ අවම සාමාන්‍ය උෂ්ණත්වය සෙල්සියස් අංශක 20.2ක් ලෙස නිරීක්ෂණය වුණා. ඒ වගේම ශ්‍රී ලංකාව අවට උතුරු නැගෙනහිර සහ බටහිර මුහුදු ප්‍රදේශවල මුහුදු මත පිට ජල උෂ්ණත්වය සාමාන්‍යයට වඩා සෙල්සියස් අංශක 1.5කින් ඉහළ අගයක පැවතුණා. මීළඟට ශ්‍රී ලංකාවේ සුළං තත්ත්වයට අවධානය යොමු කරමු. ජූලි 27 සිට අගෝස්තු 2 දක්වා කාලය තුල කිලෝමීටර් 1.5ක උස මට්ටමේදී සුළං ප්‍රධාන වශයෙන් බටහිර දිශාවෙන් තප්පරයට මීටර් 10 සිට 20 දක්වා වේගයකින් හමනු ලැබුවා. ඉදිරි සතියේදී මෙම සුළං තරමක් මන්දගාමී වෙමින් වයඹ සහ බටහිර දිශාවන්ගෙන් තප්පරයට මීටර් 5 සිට 15 දක්වා වේගයකින් හමා යනු ඇති බව අපේක්ෂා කරනවා. මීළඟ සතියේත් සිකුරාදා දින මේ අයුරින්ම නවතම කාලගුණික තොරතුරු රැගෙන එන තෙක්
වීඩියෝ එක ෂෙයා කර ශ්‍රී ලංකාවේ දේශගුණික සාක්ෂරතාවයේ ඉහළ නැංවීමට ඔබත් දායක වන්න. ඒ වගේම අපගේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකන් එක ක්ලික් කරන්න.